අරන් ඉන්නවා. හොඳයි කොහොමද? කොහෙද යන්න බෑ ජඹරට ආ ඔව් ජඹරට යන්නේ නෑ. නෑ අර ලොකුන් ඉන්නවා. ලොකු එකෙක් ඉන්නවා ලොකු එකෙක්. කොච්චර බෙටා මොකද මන්දා? එක දාන්න ඊයේ එක දාන්න. ඔය වල ගෙඩියද? ඔව්. මේ ඔව් අර අර ආ පුතේ අර පනිනවා. ආ ඉන්න ප්‍රමාණය බලන්නකො ගොඩ ඉන්නවා. ඔන්න ඔන්න බං මඩ ඔන්න බලා ගන්න. ඉන්න පේන්නේ ඒක. මාළු අපිට පෑගෙයිද දැන්? උන් පෑගෙන්නේ නෑ උන් යනවා අපූරුවට. අර ආ ගොඩාක් ඉන්නවා. ඔව්නේ අනේ වතුර ලීටරයක්වත් තිබ්බේ නෑ. ඔය එහාට යන්න එක තැනකට. ලොකු එකා වැටෙනවද? නෑ තව එක ඇතුලේ වෙන්න. ඇතුලේ ඇතුලේ. අන්න ලොකු මේ ආ අර ඉන්නේ. අර කා මොකද ලූලාද මොකಾದ? මේ ඉන්නේ ඔය. ආ ලූලා තමයි. ලූලෙක් ලූලෙක් ලූලෙක්. හ්ම්. වඩ කළු සුදු ඔව් ඔව් ඔව්. කකුට්ටෙකුත් ඉන්නවා ඉස්සොත් ඉන්නවනේ. ඔව්. ඒ වල ඔව්. මේ ඔතෙන් දැන් දැම්මා වුණොත්. කොහෙන්ද උරේ වල. අනේ මන්දා. දැක්කද?